hello good morning අපි දැන් තමා නැගිට්ටේ කට්ටිය නම් උඩ බලමු අපි කට්ටිය උඩ මොකද කරන්න කියලා නේ good morning good morning Gan අපි දෙවෙනි දවසේ පටන් ගත්තා. අපි උදේම යනවා Mount Ruapehu. අද නම් හිතනවා හොඳ දවසක් වෙයි කියලා අපිට. චුට්ටක් පොඩි වැහි පොදක් තියෙනවා. අපි හිතනවා Mount Ruapehu වලට නම් වයින් එකක් නැති වෙයි කියලා. අපි ආයේ Mount Ruapehu වලදී හම්බ වෙමු. අපි දැන් තැනට ආවිල්ලා ඉන්නේ. ඒ වුණාට කිසිම දෙයක් පේන්නේ නැහැ. එච්චරට මීදුම අපිට වාහනේ පාක් කරන්න තැනක්වත් හොයාගන්න බැරි තරම් මීදුම. දැන් පාකින් එකක් හොයාගෙන යන ගමන් දැන් අපි Mount Ruapehu වලට ඇවිල්ලා ඉන්නේ බලන්නකො ඔයගොල්ලන්ට නම් view එකක්වත් පේන්නේ නැති ඇති අපිට පේන්නේ නැහැ එච්චරට මීදුම මාරු සීතලයි ඉතින් දැන් අපි මවුන්ට් එකට නගින්න ඕනේ නැගලා බලමු උඩ ස්නෝ කොහොමද තියෙන්නේ කියලා අපි බුක් කරලා තියෙනවා ගේම් වගේක් ඒවත් අපි ලේට්ද දන්නේ නැහැ ගිහින් බලන්න ඕනේ ඒක කරන්න පුළුවන් වේද කියලා. අපි දැනටම ගොඩාක් ලේට් බලමු උඩට ගිහිල්ලා මොකද වෙන්නේ කියලාද. Mount Ruapehu වල අපි ගන්න දෙවෙනි එක්ස්පීරියන්ස් එක තමයි මේ. අපි කලින් එනකොට නම් මෙහෙම මීදුම තිබුණේ නැහැ. මේ හොඳට ක්ලියර් එකට තිබුණා. අද නම් මුකුත් පේන්නේ නැහැ ගොඩාක්ම මීදුම. ඉතින් ඕගොල්ලන්ට කිසිම දෙයක් මම හිතන්නේ නැහැ පැහැදිලිව පේනවා ඇති කියලා. අපි ඒ වුණාට ඕගොල්ලන්ට හැමදේම පෙන්වන්න උත්සාහ කරන්නම් අපිට පුළුවන් උපරිමයෙන්. අපි දැන් ඇවිල්ලා ඉන්නේ Mount Ruapehu නංගි කිව්වා වගේ Mount Ruapehu ඉන්නේ මෙතන තමයි ඇක්ටිවිටි සෙන්ටර් එක. ඔයාලාට මොනවා හරි ඇක්ටිවිටීස් කරන්න ඕන නම් මෙතනට ඇවිල්ලා මෙතන තියෙන all the gears rent out කරන්න පුළුවන්. එන්න ඇතුළට ගිහින් බලමු. මෙතනින් ඕන එකක් අපිට රෙන්ට් අවුට් කරන්න පුළුවන් බූට්ස් තියෙනවා එතකොට ස්කීයින් කරන ඉක්විප්මන්ට්ස් ඔක්කොම මෙතන තියෙනවා ඕන එකක් මෙතනින් රෙන්ට් කරන්න පුළුවන් අපි ඇවිල්ලා ඉන්නේ ස්ලයිඩින් වලට අපේ ටයිම් ස්ලොට් එක 1:30 so we have 5 minutes left මේ එතකන් ඉතින් මෙතනට වෙලා ඉන්නවා මේගොල්ලෝ මේ කරන ඒවා බල අපි ඉතින් ඉන්නවා ඕගොල්ලෝ තින්න අපිත් එක්ක ඕගලන්ට පුළුවන් අපි ස්ලයිඩින් කරන එක බලන්න
එන්න පොය. You want to do it on your own? Okay. No, definitely. අතර මාර අතර මුංගස් පාන් එකක් ගත්තා. අපි කලින් ඇවිල්ලා තිබුණා මේ පාර අපිට ගොඩාක් ස්පෙෂල්. මේක තමයි අපේ මේ පුගේ ඉස්සෙල්ලා එක්ස්පීරියන්ස් එක. එයා හරිම එන්ජොයි කරා. අපේ පුතා විතරක් නෙමෙයි ලොකු පොඩි කියලා වෙනසක් නැතුව හැමෝම මාර්ම විදියට එන්ජොයි කළා. ඉතින් පොඩි අය එකතු වෙලා පොඩි ස්නෝමෑන් කෙනෙකුත් හදලා එයාට බඩගිනි නිසා අපි එතන තිබුණු කැෆේ එකට ගියා මොන හරි කන්න. කැෆේ එකටත් ගිහින් බලමුකෝ. අද දවසම මෙතන ගත කරලා ඩිනර් එකට බාබිකියු පාටි එකක් දාන්න බලාගෙන අපි අපේ මොටෙල් එකට යනවා දැන්. මේ ඔන්න බලන්න හෙබාබ් ස්පෙෂලිස්ට්. මේ කෙල්ලෝ ටිකක් කරන්නේ හෙබාබ්. මෙයාව ට්‍රේන් කරේ ඇරබික් ඉඳලා, එයාව ට්‍රේන් කරේ යුරෝප් ඉඳලා, මෙයාව ට්‍රේන් කරේ ජපාන් ඉඳලා, අරයා ට්‍රේන් කරේ කොහෙද? කියන්නකෝ. හිතලා කියන්නකෝ. ඇමරිකාව වලින් ඇමරිකා. අද නම් ඉතින් අපි මුලින්ම තරඟෙට කැරෝකේ කියන්න තමයි මේ පටන් ගන්නේ.
අයියා අපිට ඩාන්ස් ස්ටෙප්ස් ටිකක් කියලා දුන්නානේ. කට්ටිය මෙහෙම නටමු කියලා. හැබැයි කට්ටිය නැත්තටම නටුවේ මේ විදියට. ඔයාලා හිතා ගන්නකො අපි නටපු විදිහේ මේ ක්ලිප් එක බලලා. हुस्न तेरा तौबा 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 हुस्न तेरा අපි තව ගේම්ස් ටිකකුත් ප්ලේ කළානේ. Too cold. Ice cream. Bird. Chicken. Egg. ඒ ආසේ ජීවිතේට ප්‍රශ්නයක් ආවම විසඳ ගන්න ඕන විදිය ගේම් එකකින් හස්බන්ඩ් කියලා දුන්නා. එයා නම් කියන්නේ ප්‍රශ්න ඇතුලේ ඉන්නේ නැතුව ප්‍රශ්නෙන් පිට ගිහිලා හිතුවොත් උත්තරේ හම්බ වෙනවා කියලා. ඉතින් අපි මේ හැමෝම පිට ගිහිල්ලා හිතලා උත්තරේ හොයමු. මේක කපන්න ඕන ඉරි 4කින්. තමයි ගේම් එක. එකක් පෙන්නන්න. මේ ඇවිල්ලා අපිට ජීවිතේට එන ප්‍රශ්න 3යි 4යි මේ 5යි. බෑ 4ෙන් කපන්න ඕන. මුම් බෝල ඇඳලා දැන් අපි දැන් පිට ගිහිලා හිතන්න කල්පනා කරනවා. බෝල ප්‍රශ්න. බෝල ප්‍රශ්නේ ඉරි. බෝල මම බලනවා බෝල කොහොමද පිට කොයි පැත්තට ගිහලා යා කොයි පැත්තෙන්ද පිට යන්න යන්න ඕනේ කියලා දන්නේ. අද ඔය බොන්න ඕනේ ප්‍රශ්නයක්ද? බොන්න ඕනේ ප්‍රශ්නයක්? මෙතන බෝල වැඩියලා. දැන් යා කියන්නේ ඔක්කොම බෝල ප්‍රශ්නයක් කියලා ලෑඩින් අත. කිව්වදානේ මම නැති වෙලා. දැන් නංගි මල්ලි කිව්වලු නෑ නෑ අපි ගිහලා තවකෝ සයින් එක ගාවට ගිහලා ෆොටෝ අනේ නෑ බෝරු අම්මෝ දැක්කද මේ මිනිස්සයා වගේ දැක්කද තරංග මේ මිනිස්සයා මොකද කිව්වේ කියලා දැන් මේ ගියේ කතා වුණා කිව්වනේ කියලා දෙන්න කතා වුණේ නෑ. නේද නෑ මට හවුන්නේ. නිලු යන්න නිලු මට හවුන්නේ. ඒ මොකද කිව්වේ? මල්ලි නංගි කිව්වලු තවප සයින් එක ගාවට ගිහලා අපි වීඩියෝ අරගෙන ෆොටෝ ගමු වීඩියෝ ගන්න පුළුවන් කියලා ෆොටෝ ගන්නවා ජෙල්ලිව කිව්වා. ඊට බැහැර දැන් උන් නැති වෙලා මම උගේ අර ආරක්ෂා කරන්න බෑ. අනිවාර්යෙන් එකෙන්ම ලෑන්ඩින් යනවා කියලා ජෙල් මේක මචං මේක මට අල්ලගෙන ඉන්න අමාරුයි තව ටිකක් කියලා ඉක්මනට මාරෙන්. ගෑනු දුන්නේ මගේ කොල්ලලා වයි අයියේ අත කරන්න මුවා නෑ ඒක ඉතින් අපේ ට්‍රිප් එකේ 3 වෙනි දවසේ අපි උදේම ලෑස්ති වෙලා බ්‍රෙක්ෆාස්ට් එහෙම අරගෙන දැන් අපි පිටත් වෙනවා. අපි අද ගෙදර යන්න තමයි තියෙන්නේ. ඒ යන්න කලින් තවප සිටි එකට ගිහිල්ලා පොඩ්ඩක් ඉඳලා ඇවිදලා කරලා තමයි අපි ගෙදර යන්න පිටත් වෙන්නේ. ලස්සන අද හොඳ ලස්සන වෙදර් එකක් තියෙනවා. ඊයනම් චුට්ටක් වැස්සා. අද නම් එහෙම නැහැ. යයන් කට්ටියක් මේ එන්න. දැන් අපි කරන්න ගියේ අපි කරන්න යන්නේ මෙතන තියෙනවා නිකන් පොඩි සීන් එකක් ගෝල්ෆින් සීන් එකක් දාලි වෙලා බෝලේ තියලා බෝලෙන් ගහන්න තියෙන්නේ. අතන තියෙනවා ලොකු බෝඩ් එකක් තියෙනවා. එතන තියෙනවා ඩොලර් 10000ක් හම්බ වෙනවා අපිට. දැන් අපි දෙන්නෙක් ගැහුවා. ගහලා දීලා දැන් මම යනවා ගහන්න. ඕකේ පස්සේ හම්බෙමු. Let's do this.
අර කට්ටියටම තිබ්බ ලෑන්ඩින් ප්‍රශ්නෙත් විසඳගෙන අන්තිමේට අපි ලෑන්ඩින් එකට ආවා. ගේම්ස් ප්ලේ කරන්න. මෙතන ගේම්ස් ප්ලේ කරන්න Taupo වල තියෙන හොඳම තැන. එතනත් ලොකු පොඩි වෙනසක් නැතුව හොඳටම එන්ජොයි කළා. Well done. මේ ඈතින් පේන්නේ අපි ස්ලයිඩින් කරන්න ගිය කන්ද. ඒත් එදා මීදුම් නිසා කිසිම කන්දක් තියා මෙලෝදයක් පෙනුනේ නෑනේ. ඕකට තමයි Mount Ruapehu කියන්නේ. අපේ ට්‍රිප් එක මෙන්න මේ විදිහට තමයි අවසන් කරන්නේ. මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙමු. එහෙනම් අපේ channel එකත් subscribe කරන්න.